ආයිබෝවන් යාළුවනේ අපගේ ප්‍රභා පැෂන් YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියා දෙන්න හදන්නේ මෙන්න මේ ගවුම් මෝස්තරය බ්ලොග් එක කොහොමද සකස් කරගන්නේ කියලා. මෙම ඇඳුම් මෝස්තරයේ අත ඇවිල්ලා තියෙනෙත් උර හිසෙන්ම තමයි. පහලින් ප්‍රිල් එකක් තියෙනවා. ඒ වගේම ගැට ගහන පටියකුත් තියෙනවා. අපි බලමු මේක කොහොමද සකස් කරගන්නේ කියලා. මුලින්ම අපි අවශ්‍ය මිනුම් ලියාගනිමු. උරහිස මිනුමංගල් 14යි, අත දිගංගල් 5යි, පපුවට මිනුමංගල් 36යි, ඉනවට මිනුමංගල් 32යි, උකුලවට මිනුමංගල් 40යි, සම්පූර්ණ උසංගල් 36යි. ඉනට උස අඟල් 15යි. අපි බලමු දැන් මේකේ බ්ලොක් එක කොහොමද සකස් කරගන්නේ කියලා. මුලින්ම කොලයක් අරගෙන ඉහළින් රේඛාවක් ඇඳගන්න. මේ තමයි උරහිස රේඛාව. උරහිස රේඛාවේ ඉඳන් අඟල් 3ක් හරහට ලකුණු කරන්න. මේ තමයි මූලික කර පළල අඟල් 3යි. උරහිස අඟල් 14යි. 14 දෙකට බෙදුවහම අඟල් 7යි. එම 7 ලකුණු කරපු ලක්ෂයේ ඉඳන් අඟල් 1ක් පහත් කරලා උරහිස ඇල රේඛාව මේ ආකාරයට ඇඳ ගන්න. එම ලක්ෂයේ ඉඳන් පහළට නැවත අඟල් 7ක් ලකුණු කරලා මූලික අත්කට උස රේඛාව මේ ආකාරයට ඇඳ ගන්න. මූලික කර ගැඹුර අඟල් 3.5යි. අඟල් 3.5යි. මේ විදිහට කෙලින් රේඛාවක් ඇඳගෙන හරිමැද ලකුණු කරලා අඟල් භාගයක් මේ පැත්තට ලකුණු කරන්න. මෙම රේඛාව මත ලකුණු කරන්නේ පපුවට මිනුමට අඟල් 2ක් බුරුල විදිහට එකතු කරලා අඟල් 4ෙන් බෙදුවහම එන සංඛ්‍යාව අඟල් 9.5යි. ඒ අඟල් 9.5 මේ රේඛාව මත ලකුණු කරන්න. ඉන්පසුව මේ ආකාරයට අත්කට ඇඳ ගන්න. ශරීරයෙන් මැනලා ගන්න අත්කට මිනුමට වඩා අඟල් භාගයක් අඟලක් ලොකු උනාට කමක් නැහැ. ශරීරයෙන් මැනලා ගන්න මිනුමට වඩා කුඩා වුණොත් එහෙම අත්කට හිර වෙන්න බලනවා. ඉන්පසුව උරහිස මුදුන රේඛාවේ ඉඳන් පහළට අඟල් 15ක් පහළින් රේඛාවක් අඳිනවා. ඉන රේඛාව එම රේඛාවේ ඉඳන් පහළට අඟල් 7ක් පහළින් උකුල රේඛාව පිහිටනවා. අඟල් 7ක් පහළින් සම්පූර්ණ උස අඟල් 36යි. සම්පූර්ණ උස අඟල් 36යි. අපි දැන් මේ රේඛා ටික ඇඳ ගනිමු. මේ තමයි ඉන රේඛාව. මේ තමයි උකුල රේඛාව. ඉන රේඛාවේ ඉඳන් අඟල් 7ක් පහළින් තමයි උකුල රේඛාව පිහිටන්නේ. ඔයාලට ඒක ශරීරයෙන් මැනලා ගන්න පුළුවන්. මේ තමයි ගවුමේ උස අඟල් 36යි. ඔයාලට කැමති උස ප්‍රමාණයක් ඔයාලගේ මිනුම් දාලා මේ බ්ලොක් එක ඇඳ ගන්න පුළුවන්. ඔයාලට මේක රෙද්ද මතම ඇඳලා මහ ගන්නත් පුළුවන්. ඉනවට මිනුම අඟල් 32යි. 32ට බුරුල විදිහට
අඟල් දෙකක් එකතු කරලා අඟල් 4ෙන් බෙදලා එන ප්‍රමාණය ගන්නත් පුළුවන්. එතකොට එන්නේ මට අඟල් 8මාරයි. ඒ විදිහට ගන්නත් පුළුවන්. නැතිනම් අපිට ඊට වැඩිය ලේසි ක්‍රමයකුත් තියෙනවා. ඇඳ ගන්න අපි මේ ක්‍රමය බලමු. උකුල වටමිනුම අඟල් 40යි. 40 4ෙන් බෙදුවාම අඟල් 10යි. මේ අඟල් 10ට අඟල් එකක් එකතු කරලා එන අඟල් 11 මේ රේඛාව මත ලකුණු කරන්න අඟල් 11යි. ඒ අඟල් 11ම මෙම රේඛාව මත ලකුණු කරන්න පුළුවන්. දැන් මේ විදිහට අරගෙන අපිට අවශ්‍ය වෙනස්කම් මේ ආකාරයට සිදු කරගන්න පුළුවන්. ඒක මම වෙන පෑනකින් කියා දෙන්නම්. උරහිස කර පළල අඟල් 1කින් වැඩි කරගන්න. කර ගැඹුරත් අඟල් 1කින් වැඩි කරගන්න. ඉන්පසුව අලුත් කර මේ ආකාරයට ඇඳගන්න. මෙම උරහිස මෙම අඟලක් පාත් කරපු එම උරහිස අඟල ඒක හරියටම දෙකට බෙදලා අඟල් භාගයක් එන ආකාරයට නැවත මේ ආකාරයට රේඛාවක් ඇඳගන්න. එම රේඛාවේ අපේ දැන් මෙතන උරහිස තියෙන අඟල් 3ක්. ඒ අඟල් 3 මෙම රේඛාව මත ලකුණු කරලා නැවත අත අඟල් 5 මේ ආකාරයට ලකුණු කරනවා. එතකොට සම්පූර්ණ දිග වෙනවා අඟල් 8ක්. ඉන්පසුව මෙතන පහළ මූලික අත උස රේඛාවේ ඉඳන් අඟල් 3ක් පහලින් ලකුණු කරලා අත්කට මගේ අත අග වටමිනුම අඟල් 12යි. 12 දෙකට බෙදුවම අඟල් 6යි. බුරුල විදිහට අඟල් 3ක් මම දෙකක් හෝ 3ක් එකතු කරන්න පුළුවන්. මම 3ක් එකතු කරනවා අඟල් 9යි. මෙතන ඉඳන් අඟල් 9ක් පහළට මේ විදිහට ලකුණු කරලා මේ ආකාරයට ඉන රේඛාවෙන් අඟල් 1ක් මේ පැත්තට ලකුණු කරලා මෙන්න මේ ආකාරයට අපිට ගවුම ඇඳ ගන්න පුළුවන්. මෙතනින් අපි ඒ ලයින් හැඩයක් දෙනවා අඟල් 3ක 2මාරක් 3ක් වෙන ප්‍රමාණයක ඒ ලයින් හැඩයක් මම දෙනවා. මෙන්න මේ ආකාරයට තමයි ගවුම නිර්මාණය වෙන්නේ. ඔයාලට අත තව දිගට ඕනි නම් අඟල් 7ක් 8ක් එහෙමනම් ඔයාලට පුළුවන් මෙතන ඉඳන් අවශ්‍ය අඟල් 5 වෙනුවට අඟල් 7ද 8ද 10ද ඕනෙම ප්‍රමාණයක් ගන්න පුළුවන්. එතන ඉඳන් ඒ ප්‍රමාණය අරගෙන මේ ආකාරයට හැඩ කරලා ගන්න පුළුවන්. අඟල් 1ක්. ඔයාලට ඉන මේ ආකාරයට ගන්නත් පුළුවන්. එතකොට අඟල් 8මාර මෙතනට එන්නේ. දැන් මෙතන 9යි කාලක් වගේ තියෙනවා. මෙහෙ වුණාම ඇඟට හරිම සැහැල්ලුයි ඇඳුම ඇඳහම. 8මාරේ නාගයට ගත්තොත් තව ටිකක් කුඩා වෙනවා ඇඳුම. සෙමි පිටටාකාරය ඇඳුමක් තමයි එන්නේ. දැන් මේ මෝස්තරේ හැටියට අපේ ඉන ටිකක් තියෙනවා. එතකොට අපිට බෙල්ට් එකක් තියෙන නිසා බෙල්ට් එක බැඳහම අපිට ලස්සනට හැඩට එනවා. ඉන හරියෙන් බෙල්ට් එක බැඳහම මේ ආකාරයට ඊට පස්සේ නිර්මාණය කරලා පහළ ඉඳන් ඉහළට අඟල් 8ක් මේ ආකාරයට ලකුණු කරලා ෆ්‍රිල් එක ඇඳ ගන්නවා.
අපිට ප්‍රිල් එක ගන්න පුළුවන් මෙම ප්‍රමාණය වගේ දෙගුණයක්. ඒ කියන්නේ 11 වරක් 2 අඟල් 22ක ප්‍රමාණයක ප්‍රිල් එකක් අපිට ගන්න පුළුවන්. මෙතන ඉඳන් ඉහළට අඟල් 1ක් ලකුණු කරලා මෙතනින් මේ ආකාරයට හැඩ කර ගන්නවා. අපිට තව මෙතනින් V shape එකක් ගන්න ඕනි. මෙතන ඉඳන් අඟල් 1ක් මේ පැත්තට ලකුණු කරනවා. මෙතන ඉඳන් අඟල් 3ක් පහළට අඟල් 3ක් පහළින් ලකුණු කරලා මේ ආකාරයට මේ V shape එක ඇඳ ගන්න පුළුවන්. මේ තමයි ඉදිරිපස බ්ලොක් කොටස. පිටපස බ්ලොක් එක මීට වැඩිය වෙනස් වෙන්නේ මේ කර ගැඹුර අපි ගන්නවා අඟල් 1ක් පහළට. ඉන්පසුව මේ මෙතනට මේ ආකාරයට යා කර ගන්නවා. අපි දැන් කපලා බලමු කොහොමද එන්නේ කියලා. මුලින්ම මම පිටුපස බ්ලොක් කොටස කපලා ඉවත් කර ගන්නවා. ප්‍රිල් කොටස මේ තමයි ප්‍රිල් කොටස. ප්‍රිල් කොටස මෙන්න මේ ආකාරයට අපි අයින් කර ගන්නවා. ප්‍රිල් එකේ ඉහළට සහ පහළට රෙද්ද මත කපනකොට අඟල් භාගයේ ගානේ මැහුම් වාසි තියලා කපන්න ඕනි. මම මෙතනදී මැහුම් වාසි නැතුව තමයි කපන්නේ. පහළ වාටියෙන් අඟල් භාගයක් මැහුම් වාසි තියාගන්න. අන්සෙනුත් අඟල් භාගක මැහුම් වාසි තියාගන්න. ඔයා කෙට්ටු කෙනෙක් නම් මෙතන අඟල් 1ක් හැඩ කරන්න. ඔයා ශරීරයෙන් මහත කෙනෙක් නම් අඟල් භාගයක් හැඩ කරාම හොඳටම ඇති. කැමති නම් එහෙම හැඩ කරන්නේ නැතුව උනත් තියන්න පුළුවන්. හැඩ කරාම හරි ලස්සනට අපිට මේක නිර්මාණය කරගන්න පුළුවන්. මුලින්ම මම පිටුපස කොටස තමයි කපලා අයින් කරන්නේ. මේ තමයි පිටුපස කොටස. නැම්මට ගන්න. මේකත් නැම්ම. මේකෙදී V shape එක මෙන්න මේ ආකාරයට කපා ගන්නවා. මෙන්න මෙහෙම අපිට පේසිම කපන්න පුළුවන්. මෙතන ඉඳන් අඟල් 2ක විතර ප්‍රමාණයට මෙන්න මේ ආකාරයට පේසිම කපා ගන්න පුළුවන්. දැන් අපි ප්‍රිල් කොටස අල්ලමු. අපි ප්‍රිල් එක අල්ලන්නේ මෙන්න මේ ආකාරයට. මේ තමයි ඉදිරිපස කොටස. ප්‍රිල් එක ඇල්ලුවාම මේ ආකාරයට තමයි තියෙන්නේ. මේ තමයි පිටුපස කොටස. අපි ඒකටත් ප්‍රිල් කොටස අල්ලගමු. කොළ නිසා හරි අමාරු. ඒ නිසා මේ විදිහට තමයි ගන්නෙ.
මේ තමයි පිටිපස කොටස. පිටිපස කොටසේ මෙතනට අඟල් 2.5 විතර පේසිමක් ඉදිරිපස කපපු ප්‍රමාණයටම පේසින් එක මේ පැත්තට කපා ගන්න ඕනේ. මේ තමයි පිටිපස, මේ තමයි ඉදිරිපස. ඉන්පසු අපි මෙන්න මේ ආකාරයට මහලා නිම කර ගන්නවා. වාටියට අඟල් 1.5ක් තියාගන්න. උරහිසට අඟල් භාගයක් මැහුම් වාසි තියාගන්න. කරට අඟල් කාලයි. අංශයට අඟල් භාගයක් හෝ අඟලක් වල් කැමති ප්‍රමාණයක් තියාගන්න පුළුවන්. රෙද්ද මත කපනකොට සාය පහළ වාටියට අඟල් භාගයක මැහුම් වාසි තියාගන්න ඕනි. ප්‍රිල් එකේ ඉහළින් අඟල් භාගයයි පහළින් අඟල් භාගයක් තියාගෙන කපලා මේ ආකාරයට මසලා නිම කරගන්න පුළුවන්. මේ තමයි ඒ මහලා නිම කරගත්ත ගවුම. ඉන්පසුව දැන් අපි මේකට ඉනට අපි බෙල්ට් එකක් ගැට ගන්නවා, පටියක් ගැට ගන්නවා. ඉනේ පටිය සාමාන්‍යයෙන් ගන්නේ ඉනවට මිනුම වගේ 3 ගුණයක් දිග පටියක් ගන්න පුළුවන්. එතකොට ඉනවට මිනුම වගේ දෙගුණයක් ඇති 2.5ක් උනත් ගන්න පුළුවන්. ඔයාලා කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. එතකොට 32 මගේ ඉනවට මිනුම 32යි. 32 ඒවා දෙකක් වෙනවා 64ක්. අඟල් 64ක් දිග අඟල් 2ක් පළල පටියක් වාට සකස් කරගන්න ඕනි. අපිට මේක ඉහළින් නැම්මඩ තියලා අඟල් 2.5ක් දිගට කපා ගත්තාම ඒ කියන්නේ සම්පූර්ණයෙන් පළල වෙනවා අඟල් 5ක්. අඟල් 5ක් පළලට එනවා. එතකොට අපි අඟල් භාග මැහුම් වාසි තියෙනවා ඇතුළට නැමිලා මැහෙන්න. මම හිතනවා මම අද කියා දීපු පාඩම ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඔයාලට අපහැදිතල් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. මාව තාමත් subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්න, like කරන්න, යාළුවොත් එක්ක share කරගන්න. මේ වගේම වටිනා වීඩියෝ එකකින් නැවත අපි හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. bye.